Hello everyone! Welcome back to my YouTube channel. මේ vlog එක පහුගිය දෙසැම්බර් මාසයේ ක්‍රිස්මස් වීක් එකට අපි ගිහිපු රොවානියමි ලැප්ලෑන්ඩ් ට්‍රිප් එකේ අන්තිම vlog එක. ඉතින් මේ වීඩියෝ එක සැන්ටා ක්ලෝස්ගේ ඔෆිෂියල් හෝම් ටවුන් එකේ තියෙන සැන්ටා ක්ලෝස් විලේජ් එක ගැන. මුළු අවුරුද්ද පුරාම ක්‍රිස්මස් එක්ස්පීරියන්ස් එක ගන්න තියෙන තැනක් තමයි මේ සැන්ටා ක්ලෝස් විලේජ් කියන්නේ. ඒ කියන්නේ අවුරුද්දේ ඕනම කාලයක ඕනම මාසයක මෙතනට ගියොතින් මේ විලේජ් එක ලස්සනට ෆෙස්ටිව් ලයිට්ස් වලින් ඩෙකොරේට් කරලා ක්‍රිස්මස් ට්‍රීස් හදලා අර දෙසැම්බර් මාසේ අපි ගන්න ක්‍රිස්මස් ෆීලින් එක ඒ විදිහටම ගන්න හැමදේම සූදානම් කරලා තමයි තියෙන්නේ. අපි සැන්ටා ක්ලෝස් විලේජ් එකට ගියේ පහුගිය අවුරුද්දේ දෙසැම්බර් මාසයේ ක්‍රිස්මස් ඊවිනින් එකට. ඉතින් ක්‍රිස්මස් ඊව් එකට සැන්ටා ක්ලෝස්ගේ හෝම් ටවුන් එකට ඇවිල්ලා එයාගේ ගෙදර ළඟටම ඇවිල්ලා මේ ලස්සන බලාගෙන ඒ දවසේ ගත්ත එක්ස්පීරියන්ස් එක ඒ මොහොතේ තිබුණු ඒ ෆීලින් එක නම් ජීවිතේ කවමදාකවත් අමතක වෙන එකක් නන් නැහැ. මේ දවසේ මෙතන හරිම ලස්සනට ඩෙකොරේට් කරලා තිබුණා. ඉතින් අපි හරිම ලකි මොකද එදා ලොකුවට ස්නෝ කරේ නැහැ. එහෙම ස්නෝ කරා නම් ඉතින් මේ ලස්සන අපිට මේ විදිහට කැප්චර් කරගන්න බැරි වෙනවා. හැබැයි ඉතින් මෙතන තිබුණු ස්නෝ වලට පාට ලයිට් එළිය වැටිලා ඒකෙන් එන රිෆ්ලෙක්ෂන් එකත් එක්ක එතන තිබුණේ අපි එක්ස්පෙක්ට් කරපු ඒ ෆෙස්ටිව් වයිබ් එකම තමයි. ඒත් එක්කම අපි මෙහෙම ඇවිදගෙන යනකොට බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ක්‍රිස්මස් කැරල්ස් ප්ලේ වෙනවා ඇහුණා. ඉතින් මේ සේරම එකතු වුණාම අපිට හිතුණා අපි මේ ඇවිල්ලා ඉන්නේ රියල් වින්ටර් වොන්ඩර්ලන්ඩ් එකකට කියලා. සැන්ටා ක්ලෝස් විලේජ් කිව්ව ගමන්ම හිතට එන කෙනෙක් ඉන්නව නේද? ඒ තමයි සැන්ටා ක්ලෝස්. ඉතින් එයාගේ ගමට ඇවිල්ලා එයාගේ ගෙදර දොර ළඟටම ඇවිල්ලා එයාව නොබල යන්න පුළුවන්ද? මෙන්න මෙතනින් තමයි සැන්ටා ක්ලෝස්ව මීට් වෙන්න එන්ට්‍රන්ස් එක තියෙන්නේ. කොහොමත් අපි දෙසැම්බර් 24 මුළු දවසම සැන්ටා ක්ලෝස් විලේජ් එක වෙනුවෙන් තමයි වෙන් කරලා තිබුණේ. ඉතින් ඒ නිසාම අපි හිතුවා ටිකක් වේලාසනෙන් ඇවිල්ලා මුලින්ම සැන්ටා ක්ලෝස්ව මීට් වෙන්න යනවා කියලා. රුවානියමි වල අපේ කලින් දවස් ටිකේ මේ සැන්ටා ක්ලෝස් විලේජ් එක අවට තියෙන තැන් කිහිපයකට අපි ආවා එක එක ඇක්ටිවිටීස් වලට. ඉතින් ඒ එනකොට අපි දැක්කා මේ සැන්ටාව මීට් වෙන්න දිග පෝලිම් තිබුණා. ඒ නිසා තමයි අපි හිතුවේ ටිකක් කලින් ඇවිල්ලා කලින්ම සැන්ටාව මීට් වෙලා යන්න ඕන කියලා.
අපි ඉතින් වේලාසනින් ආව කියලා කිව්වට මෙතනට යනකොටත් සාමාන්‍ය කිව් එකක් තිබුණා. අපිත් ඉතින් පැය දෙකමාරක් විතර කිව් එකේ ඉඳලා තමයි සැන්ටා ක්ලෝස්ව බලන්න මේ යන්නේ. මම මුලදී කිව්වනේ සැන්ටා ක්ලෝස් විලේජ් කියන්නේ අවුරුද්ද පුරාම ක්‍රිස්මස් වයිබ් එක තියෙන තැනක් කියලා. ඉතින් මේ සැන්ටා ක්ලෝස්වත් අවුරුද්ද පුරා ඕනම දවසක මීට් වෙන්න පුළුවන්. එයත් එක්ක කතා බහ කරන්න පුළුවන්. හැබැයි ඉතින් එයාගේ ඇත්තම ගෙදර තියෙන්නේ මෙතන නෙමෙයි. එයා ඉන්නේ ෆින්ලන්ඩ් වල ටිකක් උඩ හරියට වෙන්න. ඉතින් එතනට යන්න අපහසුතාව තියෙන නිසා විසිටර්ස්ලගේ පහසුව වෙනුවෙන් තමයි සැන්ටා ක්ලෝස් මෙතනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වෙද්දී අපි හොඳටම එක්සයිට් වෙලා හිටියේ මොකද ඊළඟට යන්න ඉන්නේ අපි නිසා. ඒ වගේම මේ වෙද්දී අපි කතා කර කර හිටියා අපි මොනවද සැන්ටාට කියන්නේ? එයත් එක්ක මොනවද අපි කතා කරන්නේ? එතකොට කොහොමද අපි එයත් එක්ක ෆොටෝස් ගන්නෙ? අපි කොයි විදිහටද පෝස්ට් කරන්න ඕන වගේ දේවල්. පොඩි අවුලකට තිබුණේ අපේ කැමරාස් වලින් සැන්ටාත් එක්ක වීඩියෝස් ෆොටෝස් ගන්න allow කරේ නැහැ. එයාලගේ කැම් එකෙන් තමයි අපේ ෆොටෝස් අරන් දුන්නේ. හැබැයි ඉතින් අපිට කැමති විදිහට සැන්ටා ක්ලෝස් එක කතා බහ කරන්න පුළුවන්. ඉතින් එයාත් එක්ක කතා කරපු අපේ එක්ස්පීරියන්ස් එක නම් හරිම ඉන්ටරෙස්ටිං. එයා හරිම කයින්ඩ් කෙනෙක්. සැන්ටා ක්ලෝස් විසිට් කරලා එළියට එනකොටම අපි ගත්ත ෆොටෝ එකේ printed copy එක එයාලා රෙඩි කරලා තියෙනවා. අපි කැමති නම් අපිට purchase කරන්න පුළුවන්. ඉතින් අපි ඒ ෆොටෝ එක ගත්තා. ඒක යුරෝ 50ක් වුණා. ඉතින් මේකේ soft copy එකත් ඔයාලා කැමති නම් request කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි සැන්ටා ක්ලෝස් එක්ක ගත්ත ඒ ෆොටෝ එක. ඒ වගේම මෙතන තියෙනවා පොඩි සුවනියර් ෂොප් එකක්. ඉතින් මෙතන විසිට් කරා කියලා මතකයක් විදිහට ඔයගොල්ලන්ට ලස්සන සුවනියර්ස් පර්චේස් කරන්නත් පුළුවන්. සැන්ටාව මීට් වෙලා යත් එක කතා බහ කරලා යත් එක ෆොටෝස් අරගෙන සුවනියර්ස් අරගෙන අපි එතනින් එළියට ආවා. දැන් අපි හැමෝටම ටිකක් විතර මහන්සි මේ සීතලත් එක්ක. අනික අපි කිව් එකේ ගොඩක් වෙලා හිටගෙන හිටියා. ඒ නිසා අපි හිතුවා මෙන්න මේ රෙස්ටුරන්ට් එකට යන්න ඕන පොඩ්ඩක් ෆ්‍රෙෂන් අප් වෙන්න කියලා. දැන් ඉතින් ටිකක් වෝම් අප් වෙලා අපි මේ යන්නේ සැන්ටා ක්ලෝස් විලේජ් එක එක්ස්ප්ලෝර් කරන්න. මෙතන තිබුණු මේන් ක්‍රිස්මස් ට්‍රී එක කවර් කරලා තිබුණා විවිධ රටවල් වල කොඩි වලින්. ඒකෙන් රිප්‍රසන්ට් කරන්නේ මේ ලෝකයේ හැම කොනකින්ම මෙතනට එන විවිධ ජාතීන් එකට එකතු වෙලා ක්‍රිස්මස් සමරන්න සැන්ටා ක්ලෝස් විලේජ් එක වෙල්කම් කරනවා කියන එක. ඒ වගේම අපි දැක්කා ලොකු ස්නෝමෑන්ස්ලා කීප දෙනෙකුත් මෙතන හදලා තිබුණා. මෙහෙම ඇවිදගෙන යනකොට මෙන්න මේ කියුට් යාළුවවත් හම්බුණා. Put your hand down here. It's better. Hey. Cállame mi fotografía. Oh, you like it? Hi. Ai, hienosti, Pertsa, hieno. ඔන්න දැන් අපි ඇවිත් ඉන්නේ සැන්ටා ක්ලෝස් විලේජ් එකේ ගන්න තියෙන තවත් most iconic experience එකක් ගන්න. මේ තමයි crossing the Arctic Circle line. නොදර්න් ෆින්ලන්ඩ් විසිට් කරන කෙනෙක්ගේ බකට් ලිස්ට් එකේ තියෙන අනිවාර්ය දෙයක් තමයි මේ ආක්ටික් සර්කල් ලයින් ක්‍රොස් කරන එක. මොකද්ද මේ ආක්ටික් සර්කල් ලයින් කියන්නේ? ඇයි සැන්ටා ක්ලෝස් විලේජ් එක ෆේමස් වෙන්නේ මේ ආක්ටික් සර්කල් ලයින් එක ක්‍රොස් කරන්න? මේ කියන දේවල් ගැන දැනගන්න කැමති ඇති නේද?
ආක්ටික් සර්කල් එකේ තියෙන විශේෂත්වය තමයි අවුරුද්දේ ජුනි ජුලි මාසවල එහෙමත් නැත්නම් මේ රටවල් වලට අනුව සමර් සීසන් එකේ පීක් ටයිම් එකේදී මාසයක් පුරාවට පැය 24කට කිට්ටු කාලයක් ඉර එළිය දකින්න පුළුවන් වෙන එක. ඉතින් මේ මාසය ඇතුළත එක දවසක් තියෙනවා පැය 24ෙම ඉර එළිය දකින්න පුළුවන්. ඉතින් ඒක හඳුන්වනවා මිඩ්නයිට් සන් කියලා. වින්ටර් සීසන් එකේදී වෙන්නේ මේකෙම අනිත් පැත්ත. දෙසැම්බර් ඉඳලා ජනවාරි කියන පීරියඩ් එක ඇතුළත මාසයක් පුරාවට පැය 24කට ආසන්න කාලයක් ඉර එළිය නොලැබී තියෙනවා. ඉතින් ඒකෙනුත් එක දවසක් තියෙනවා පැය 24ෙම ඉර එළිය පොඩ්ඩක්වත් වැටෙන්නේ නැති. ඉතින් මේක හඳුන්වනවා පෝලාර් නයිට් කියලා. ඉතින් ඉර එළිය වැටෙන්නේ නැහැ කියන්නේ මුළුමනින්ම කළුවර වෙලා තියෙනවා කියන එක නෙමෙයි. හැබැයි ආලෝකය අඩුයි. මේ මිඩ්නයිට් සන් කියන ඉවෙන්ට් එකයි පෝලාර් නයිට් කියන ඉවෙන්ට් එකයි පටන් ගන්න බවුන්ඩරි එක ක්ලියර්ලි මාක් කරලා තියෙන තැනක් තමයි මේ සැන්ටා ක්ලෝස් විලේජ් කියන්නේ. ඉතින් මේ ඕගොල්ලෝ දකින ආක්ටික් සර්කල් කණු ටික යා කරලා තමයි මේ ලයින් එක ඇඳලා තියෙන එක සුදු පාට ලයින් එකක්. ස්නෝ වැටිලා නිසා අපිට ඒක හරියටම පේන්නේ නැහැ. මේ ලයින් එක ෆිසිකලි ක්‍රොස් කරන්න පහසුම තැන තමයි සැන්ටා ක්ලෝස් විලේජ් කියන්නේ. ඉතින් ඒ නිසා තමයි මෙතන ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. සැන්ටා ක්ලෝස් විලේජ් එකට ඇවිල්ලා මේ ආක්ටික් සර්කල් ලයින් එක ක්‍රොස් කරා කියන්නේ ලෝකයේ උත්තර ධ්‍රවයට නිල වශයෙන් අඩිය තිබ්බ කියන එක. ඉතින් මේක ස්පෙෂල් මොමන්ට් එකක්නේ. මේ සිදුවීම මෙමරි එකක් විදිහට තියාගන්න මෙතනින් සර්ටිෆිකට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකට කියනවා ආක්ටික් සර්කල් සර්ටිෆිකට් කියලා. ඉතින් මම ඒ සර්ටිෆිකට් එක ගත්තා. ඉතින් කොහොමද ගත්තේ කියලා වීඩියෝ එකේ ඉස්සරහදී ඔයාලට මම පෙන්නන්නම්. කොහෙද? මට පේන්න. අම්මේ කැටගරි කොහෙද? කොහෙද අපි? මේ ඉන්නේ මෙතන. එතන. ඊළඟට යන්නේ මෙතන තියෙන තවත් ෆන් එකක් ගැන කියන්න. ඒ තමයි රොානියමි ලයිව් කැම් එක. මේ ලයිව් ස්ට්‍රීම් එක පටන් අරන් තියෙන්නේ අවුරුදු 5කට කලින්. සතිය දවස් 7 පැය 24 පුරාම සැන්ටා ක්ලෝස් විලේජ් එක බ්‍රෝඩ්කාස්ට් කරනවා මේ කැම් එකේ. මෙතනට එන විසිටර්ස්ලා මේ කැම් එක හොයාගෙන ගිහින් ඒකට වේව් කරනවා අපි දැක්කා. ඉතින් අපිටත් හිතුණා කැම් එකට හායි කියන ගමන් ඒක YouTube එකේ කොයි වගේද පෙන්වන්නේ කියලා බලන්න. සැන්ටා ක්ලෝස් විලේජ් විසිට් කරනවා නම් මේ තියෙන්නේ ඔයා යන්නම ඕන තැනක්. මේ තමයි සැන්ටාගේ මේන් පෝස්ට් ඔෆිස් එක. මෙතන ඉඳලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆැමිලිස් වලට ඔයාලගේ යාළුවන්ට ක්‍රිස්මස් එකට විශ් කරලා නිව් ඉයර් එකට විශ් කරලා පෝස්ට් කාඩ්ස් සෙන්ඩ් කරන්න. ඉතින් අපිත් අපේ ෆැමිලිස් වලට අලුත් අවුරුද්දට විශ් කරලා පෝස්ට් කාඩ්ස් වගේක් යවුවා. මේ පෝස්ට් කාඩ්ස් වටින්නේ රියල් ආක්ටික් සර්කල් පෝස්ට් මාක් එක වදින නිසා. ඉතින් සැන්ටා ක්ලෝස් විලේජ් එකෙන් විතරයි මේ රියල් පෝස්ට් මාක් එක හම්බෙන්නේ. සැන්ටා ක්ලෝස් විලේජ් එකේ සුවනියර් ෂොප්ස් කීපෙකුත් තිබුණා. ඉතින් සුවනියර්ස් පර්චේස් කරන්න විතරක් නෙමෙයි ඒවා වීඩියෝස් ෆොටෝස් ගන්නත් අයිඩියල් තැන්. ඒ වගේම මෙතන කැෆේස් කිහිපයක් තිබුණා. ඒ වගේ තිබුණු විශේෂත්වය තමයි එයාලා මුල්ඩ් වයින් එක්ක ජින්ජර් බ්‍රෙඩ් සර්ව් කරා ෆිනිෂ් ට්‍රීට් එකක් විදිහට. මම දැන් ඇවිල්ලා ඉන්නේ ආක්ටික් සර්කල් සර්ටිෆිකට් එක ගන්න. ඉතින් මෙතන සර්ටිෆිකට් ටෙම්ප්ලේට්ස් කිහිපයක්ම තියෙනවා. අපිට කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම සිලෙක්ට් කරගත්තේ මේ ටෙම්ප්ලේට් එක. ඉතින් මෙයා මේ මගේ නම සර්ටිෆිකට් එකේ ලියන ගමන්.
Would you like a plastic one? Santa Claus Village එකේ මම මේ ඔයාලට කියපු දේවල් ඇරුණම තව exciting activities හුඟක් තියෙනවා. ඔයාලට husky rides යන්න පුළුවන්, reindeer rides යන්න පුළුවන්, එතකොට snowmobile safaris යන්න පුළුවන්. සීතල නත්තල් මාසයේ Santa Claus ගේ village එකට ඇවිල්ලා එයාව meet වෙලා එයාගේ ගම වටේ තියෙන ලස්සන බලන්න ඇතිවෙන්න ඇවිදලා සුන්දර මතක කොටකුත් එකතු කරගෙන දැන් අපි මේ යන්නයි හදන්නේ. මේ දෙසැම්බර් 25 රෝහණියමි වල අපේ අන්තිම දවස. අපි මේ එයාපෝට් එකට යන ගමන් මෙහෙන් යන දවසේ හොඳටම ස්නෝ කරා. අපි මෙහෙ හිටපු දවස් ටිකේ නම් අපේ වාසනාවට ලොකුවට ස්නෝ කරේ නැහැ. එහෙම ස්නෝ කරා නම් අපිට හිතේ හැටියට මේ ට්‍රිප් එක එන්ජොයි කරන්නත් බැරි වෙනවා. ඒ වගේම මේ ලස්සන මේ තරම් ලස්සනට කැප්චර් කරගන්නත් බැරි වෙනවා. රෝහණියමි ලැප්ලෑන්ඩ් වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එකේ අන්තිමටම මට කියන්න තියෙන්නේ ජීවිතේ එකම එක සැරයක් හරි කෙනෙක් අත්විඳින්න ඕන අත්දැකීමක් තමයි මේ නෝත් පෝල් විසිට් එක. මගේ මේ වීඩියෝ එකත් එක්ක මේ වෙනකන් හිටපු ඔයාට thank you so much. ඔයා එන්ජොයි කරා නම් ඔයාගේ අදහස් ඔයාගේ සජෙෂන්ස් කමෙන්ට් සෙක්ෂන් එකේ මෙන්ෂන් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන එනකම් hey hey from Lapland